දිනක් කළු කුමෙක් එළදෙනක් සමග කතා කරමින් සිටියේය. මම කැමතියි අර ගහ මුදුනටම යන්න. නමුත් මට ශක්තියක් නැහැ. කළු කුමා පැවසිය. ඇයි ඔයා මගේ මල පහ ආහාරයට ගන්නෙ නැත්තේ? ඒවායේ පෝෂ්‍ය පදාර්ථ ගොඩක් තියෙනවා. එළදෙන පැවසිය. කළු කුමත් ඒ යෝජනාවට කැමති වෙලා එළදෙනගේ මල පහ ආහාරයට ගත්තා. ඒ වාගෙන් ඇත්තටම ශක්තිය ලබාගත් කළු කුමා පළමු දිනේ අවසානයේ ගසේ පහළම අත්තට නැග්ගාය. ඊළඟ දවසේ ඔහු ඊළඟ අත්තට නැග්ගාය. මේ ආකාරයට දින කීපයකට පසු කළු කුමා ගස මුදුනටම නැග්ගාය. ගස මුදුනට නගින අතරතුර කළු කුමා ආඩම්බරයෙන් වටපිට බලමින් ඉන්න අතරේ දඩයක්කාරයෙක්ගේ ඇස ගැටුණා. ඊළඟ මොහොතේ දඩයක්කාරයා කළු කුමාට වෙඩි තියලා බිම දැම්මා. මෙයින් අප උගත යුත්ත පාඩම තමයි පහත් කාර්යයන්, පන්දම් සහ කැපිලි කෙටිලි ඔබව ඉහළට ගෙන යනු ඇත. නමුත් ඔබට එහි රැඳී සිටිය නොහැක. තවත් මෙවැනි වීඩියෝ බලන්න රෝමේනියා YouTube චැනලය සබ්ස්ක්‍රයිබ් කරන්න.